වැදගත් දෙයක්. මේ පාර ඕ ලෙවල් ලියන දරුවන්ට අපි පටන් අරගෙන තියෙනවා පේපර් ක්ලාස් එක. දැන් මේක හැමෝම කියනවා වගේ, හැමෝම කතා කරනවා වගේ පේපර් ක්ලාස් එකකට වඩා 10 සහ 11 වසර ශ්‍රේණිවල තියෙන සියලු පාඩම් වල තියෙන එන්න පුළුවන් විභාගයට ඇවිල්ලා තියෙන සාධනීය ප්‍රශ්න සහ පිළිතුරු සතිපතා ලියවමින් මාසෙට නිබන්ධන 4ක් ලබා දෙමින් සිතියම් ලකුණු කරමින් MCQ ප්‍රශ්න පුරුදු කරවමින් ඉතාමත් විධිමත් විදියට ඉතාමත් පිළිවෙලට කරන පේපර් ක්ලාස් එකක්. මේ පිළිබඳව ඔයාට පුළුවන් අපේ පන්ති ආපු දරුවන්ගෙන් සහ දැනට පන්ති එන දරුවන්ගෙන් අයියලා අක්කලාගෙන් නැත්තම් තමන්ගේ සම වයසේ අයගෙන් අහලා දැනගන්න. නැත්තම් ඔයාට පුළුවන් අපේ පන්තියට ඇවිල්ලා බලන්න කොහොමද අපි ඔයාගේ ලකුණු 25 තියෙන ලකුණු මට්ටම ක්‍රමිකව ලකුණු 175ට එහා තත්ත්වයට ගේන්නේ කියලා. මේක වෙනස් විදිහේ පේපර් ක්ලාස් එකක්. ඔයාට පුළුවන් මේ මාසෙ ඉඳලා ඒකට සම්බන්ධ වෙන්න.